Sidibonica, I'm your one and only candle, let me see. Sweet Marie, come to me. You're my one and only candle, let me see. I took it to don't say, I got 10 acres, I'm your one and only candle, let me see. You're my one and only one, and I'm your pretty silk, and I'm your one and only candle, let me see. You're my Atasa killer, I'm your lesson killer, I'm your one and only candle, let me see. Sweet Marie, come to me. You're my one and only candle, let me see. I took it to don't say, I got 10 acres, I'm your one and only candle, let me see. බය වුණාද? අපතේ? නෑ බය වෙන්න ඕනේ. ඇත්තටම ලස්සට සින්දුවක් කිව්වා. අපි බලමු පුතේ මොකද්ද වෙන්නේ කියලා. චූටි චූටි. ඔයාලට තේරෙනවද පුංචි හරි වෙනසක් වුණා කියලා? මොකද්ද උනේ? Ticket. පිච් එක. හොඳ නොලෙජ් එකක් තියෙනවා. ඔව් පුතේ බය වුණාම වෙන්නේ නේද? අපි බලමු මොකද වෙන්නේ කියලා. චන්ද්‍රා පායන්න ගංගා සිප ගන්න දේ ඡායාමවා රිත්තා සිප ගන්න සීතේ බෑඉන්න ආලේ ඉස්තැන්න එපා නැතුවට කම්න රන්මාලේ සිත බැඳි මුතු පොට නුඹයාලේ පියදම් අඩුවට කර කාරේ කත්තට අඩු නෑලේ චන්ද්‍රා පායන්න ගංගා සිප ගන්න හෘදේ ඡායි අමවා රිද්දා සිප ගන්න සීතේ බෑ ඉන්න ආලේ ඉස්තැන්න එපා සින්දු ගංගා තීරේ මාදුටුවා හැන්දෑයාමේ දැසන සුමවින්දා සුළඟින් ඇසුවා නුඹ කොහෙදෝ බැලුවා සුසුමේ දැවටි දුර යන්නට පැතුවා චන්ද්‍රා පෑයුගන් තීරේ හෘදේ සුව කැන්දුමේ හීනේ චන්ද්‍රා පායන්න ගංගා සිප ගන්න හෘදේ ඡායාමවා රිද්දා සිප ගන්න සීතේ බෑඉන්න ආලේ හිස්තැන්න එපා. ඕකේ ලස්සන ගීත ගායනා කරා ඔයා. අර පිචින් ප්‍රශ්නයක් එහෙම තිබුණේ නැහැ. පිචින් හොඳයි අර පොඩ්ඩක් අර වචන පොඩ්ඩක් කියන්නේ දැන් ඒ බයි එක්සයිට් වෙලා ඉන්නේ බයිෙන් වෙන්නේ නැති. ටෙම්පෝ පොඩ්ඩක් තව පොඩ්ඩක් හදා ගන්න ඕනේ. මන්නේ අපි ඔබට අවස්ථාව ලබා දෙනවා. එන්න. Okay, just like that. All the best පුතේ. සුවඳ පාත්ම ඔළුවාදි නොයෙක පුෂ්පයෙන් සැදී සුවඳ පාත්ම ඔළුවාදි නොයෙක පුෂ්පයෙන් සැදී සරණ හංස සේරු බෝම පොකුණු සීත පැන් පිරී සරණ හංස සේරු බෝම පොකුණු සීත පැන් පිරී සුවඳ පාත්ම ඔළුවාදි නොයෙක පුෂ්පයෙන් සැදී ඇති පුතේ. ස්තුතියි මැම්. මම රත්තරන් පුතේ
සිං කරා හොඳට පිචිනුත් හොඳයි ටෙම්පොත් හොඳයි සිං කරලා තියෙනවද කලින්? ඔව් මම ඉගෙන ගත්තේ එක ස්කූල් එක මියුසික් ස්කෝලේ මොකක් හරි. ඒක තමයි. එහෙනම් congratulations you are selected. ස්තුතියි මෑම්. මං ගෙනියන්නද ගෙදර? එපාද මේක? Wise men say only fools rush in, but I can't help falling in love with you. Shall I stay? Would it be a sin? For I can't help falling in love with you. Like a river flows surely to the sea. Darling, so it goes. Some things are meant to be. Stay by me. Would it be a sin? For I can't help falling in love with you. හරි. ඉතින් සින්දුන පිටින් පොඩ්ඩක් ගියා. හරි. කමන්නේ හොඳට ප්‍රැක්ටිස් කරලා එන්න. මේක ඔයාගේ ඔයාට අවස්ථාවක් කරගන්න. දැන් වටින් හොඳට ප්‍රැක්ටිස් කරලා එන්න. මතකය හැසෝරෙන් සිහියට ගන්නට නිතරම බිහිසුනේමි මට පමණක් ඒ පින නැත්තේ ඇයි නිරතුරු වැළපුනේමි අම්මා යයි කීමට කෙනෙක් නොමැත සොයමි පැහැදිලි නැති එක ඡායාවක් ඇත ඒ ඔබ බව දනිමි ඉස්සර දවසක උදෑසනක ඔබ මා නලවන්න ඇති මා හඬනා විට දුක ඉපදී මට ලේ කිරි දෙන්න ඇති මගේ හිස පිරීමද මගේ ගත පිරීමද මුව සිප ගන්න ඇති ඔබ යන විට මා කැටුව යන්න නම් අමතක වෙන්න ඇති අම්මා හොඳටම හොඳයි සිං. නරකක් නැහැ. හදාගන්න ඕනේ හැමදාම. ඒ කියන්නේ තියෙන තරමට වඩා වැඩි කරගන්න එපානේ. තරගේ ඉස්සරහට නියන්නේ. මං හිතනවා සිලෙක්ට් කරත් හොඳයි කියලා. ඊළඟ වටේකට එද්දි මිට ඇත්තටම හදාගන්න දේවල් අඩුයි තමයි. ධර්ම සිංගින් තිබුණා. හැබැයි කොන්ෆිඩන්ස් එක තවසින් කරනනම් තවත් හදාගන්න ඕනේ නේද? සිලෙක්ට්. ඕ